Hi, welcome back to everything with Sapna. ඉතින් අද මම කතා කරන්න යන්නේ ජනට් පිම්පල් අවුට් ෆේස් වොෂ් එක ගැන සහ ජනට් පිම්පල් අවුට් no mark treatment එක ගැන. ඉතින් මේ දවස්වල මගෙන් වැඩිපුරම ඉල්ලපු දෙයක් තමයි මේකත්. ඉතින් මේ වීඩියෝ එක බලාගෙන ඉන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වගේම වීඩියෝස් දිගටම බලන්නට channel එක subscribe කරන්න, notification bell එක on කරන්න, දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අද මම කරන්නේ ingredients review එකක්. ඒ කියන්නේ මම මේක පාවිච්චි කරලා නැහැ. මේකට පාවිච්චි කරලා තියෙන අමුද්‍රව්‍ය වලින් අපේ ශරීරයට වෙන්නට පුළුවන් හිතකර සහ අහිතකර දේවල් මොනවද කියලා තමයි අදත් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් මේක පාවිච්චි කරපු කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ අත්දැකීම් අනිත් අයත් එක්ක බෙදා හදා ගන්නටත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් අද කතා කරන නිෂ්පාදනය කරන්නේ ජනට් ආයුර්වේදික් පුද්ගලික සමාගම මගින්. ඉතින් මේක පටන්ගෙන තියෙන්නේ 1961. පුංචියට පටන්ගෙන මේ වෙනකොට ලංකාවේ දෙවන්ත ව්‍යාපාරයක් බවට මේක පරිවර්තනය වෙලා තියෙනවා. ඉතින් මේගොල්ලෝගෙන් එන නිෂ්පාදන සියල්ලකගෙම වගේ සත්ත්ව තෙල් සහ සත්ත්ව කොටස් අන්තර්ගත නැල්ලු ඕසෝන් ෆ්‍රෙන්ඩ්ලි ඇසුරුම්ලු භාවිතා කරලා තියෙන්නේ. පාවිච්චි කරලා තියෙන ජලය ස්වභාවික උල්පත් වලින්ලු ලබාගෙන තියෙන්නේ. සින්තටික් ෆ්‍රේග්‍රන්ස් පාවිච්චි කරලත් නැල්ලු. ඒකෙන් අදහස් වෙන්නේ මේ දේවල් වලට පාවිච්චි කරලා තියෙන ඒ සුවඳකාරක වර්ග ස්වභාවික දේවල් කියන එක. ඒ වගේම ඇල්කොහොල් පාවිච්චි කරලත් නැල්ලු. අවසාන වශයෙන් මේ නිෂ්පාදනවල ඇසුරුම් ප්‍රතිචක්‍රීකරණය කළ හැකි පරිසර හිතකාමී ඇසුරුම් විදිහට තමයි මේගොල්ලෝ දක්වලා තියෙන්නේ. ඉතින් මේගොල්ලෝගෙන් අපිට ගන්නට පුළුවන් නිෂ්පාදන ගත්තාම ඊටමත් ලොකු රේන්ජ් එකක් තියෙනවා. color cosmetics, home facial kits, body care, face care and hair care ඔන්න අපිට මේ දේවල් බන්ඩල්ස් විදිහටත් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේවල් අතරින් අද මම කතා කරන්නේ pimple care range එකේ එන මෙන්න මේ pimple out peppermint medicated face wash එක සහ pimple out spearmint no mark treatment එක ගැන. ඉතින් මුලින්ම අපි බලමු මෙන්න මේ peppermint medicated face wash එක ගැන. මේක එන්නේ pimples තියෙන සමකට පාවිච්චි කරන්න. ඉතින් මේකේ price එක ගත්තාම ඕගොල්ලන්ට sizes 4කින් මේක දකින්නට පුළුවන්. නිෂ්පාදනයේ ඉදිරිපස්ස විශේෂ දෙයක් සඳහන් වෙලා නැති නිසා අපි එහෙනම් දැන් නිෂ්පාදනයේ පිටුපස ගැන අවධානය යොමු කරමු. ඉතින් මේ නිෂ්පාදනය හඳුන්වා දීලා තියෙන්නේ ඕගොල්ලන්ට දවසට දෙපාරක්. ඒ කියන්නේ උදේට සහ රාත්‍රී කාලයටත් පාවිච්චි කළ හැකි නිෂ්පාදනයක් විදිහට. ඉතින් මේ නිෂ්පාදනය පාවිච්චි කිරීම තුළින් අපේ සමේ තියෙන අමතර තෙල් කුණු දූවිලි ඉවත් කරනවලු. නමුත් සම අනවශ්‍ය විදිහට ඩ්‍රයි කරන්නෙත් නැල්ලු. ඒ වගේම අපේ ස්කින් එකේ යම්කිසි රෑෂ් වගේ කන්ඩිෂන් එකක් තියෙනවා නම් ඒ දේ පාලනය කිරීමටත් මේක දායකත්වයක් සපයනවලු. ඉතින් අපි දැන් වැඩිදුර තොරතුරු කතා කරමු. ඒ නිසා අපි බලමු මේ සඳහා පාවිච්චි කරලා තියෙන ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. ඉතින් මේ නිෂ්පාදනයේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට පාවිච්චි කරලා තියෙනවා 100%ක් ස්වභාවික ශාකසාර වලින් සංයුක්ත කරාඹුනටි තෙල්, යුකැලිප්ටස් ලීෆ් ඔයිල්, පෙපර්මින්ට් ඔයිල් සහ කපුරු. කරාඹුනටි තෙල් ගත්තම මේක ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ 5 වෙනියට අන්තර්ගත වෙනවා. මේ මගින් අපේ සම වයසට යන එක පාලනය කිරීමට, ඒ කියන්නේ wrinkles, fine lines අඩු කිරීමට දායක වෙනවා. ඒ වගේම මේ තුල අඩංගු ඉයුජිනෝල් මගින් ඇක්නිස් ඇති කරන බැක්ටීරියා වලට එරෙහිව ක්‍රියාත්මක වෙලා ඇක්නිස් පාලනය කිරීමටත් ඉදිමීම් ප්‍රතිවීම් පාලනය කිරීමටත් දායක වෙනවලු. ඊළඟට යුකැලිප්ටස් ගත්තාම මේක ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ 6 වෙනියට පිහිටලා තියෙනවා. ඇක්නිස් ඇති කිරීමට දායක වෙන බැක්ටීරියා වගේම දිලීර ආසාදන වලට එරෙහිව මේක ක්‍රියාත්මක වෙනවලු. සම සුවපත් කිරීමට දායක වෙනවලු. ඉතින් මේ නිෂ්පාදනය සඳහා භාවිතා කරලා තියෙන්නේ යුකැලිප්ටස් වල කොළ වලින් ගන්න එක්ස්ට්‍රැක්ෂන් එක. ඊළඟ කී ඉන්ග්‍රීඩියන්ට් එක පෙපර්මින්ට් ඔයිල්. මේක ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ 7 වෙනියට පිහිටලා තියෙනවා. මේ මගිනුත් ඇන්ටිබැක්ටීරියල් වගේම ඇන්ටිසෙප්ටික් ගුණයක් අපේ සමට ලබා දෙනවලු. ඉතින් ඒ නිසාම අපේ පිම්පල්ස් සෑදීමට දායක වෙන බැක්ටීරියා වල ක්‍රියාකාරීත්වය අවහිර කිරීමට වගේම නැවත පිම්පල්ස් ඇතිවීම පාලනය කිරීමටත් මේ ඉන්ග්‍රීඩියන්ට් එක දායක වෙනවලු. ඒ වගේම මේ ඉන්ග්‍රීඩියන්ට් එක සහ මෙන්තෝල් නිසා නිෂ්පාදනය භාවිතා කිරීමේදී අපේ සමට හොඳ කූලින් ඉෆෙක්ට් එකක් ලැබෙනවා. ඊළඟ එක කපුරු. ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ මේක 8 වෙනියට පිහිටලා තියෙනවා. මේ ඉන්ග්‍රීඩියන්ට් එකටත් ඇන්ටිබැක්ටීරියල් වගේම ඇන්ටිෆංගල්, ඒ කියන්නේ බැක්ටීරියා නාශක සහ දිලීර නාශක ගුණ පිහිටලා තියෙනවා. මේ මගිනුත් අපේ සමේ ඇක්නිස් එන එක පාලනය කිරීමට සහ සුවපත් කිරීමට වගේම සමේ පෙනුම වැඩි දියුණු කිරීමට දායක වෙනවා.
ඉතින් දැන් අපි බලමු මේ නිෂ්පාදනයේ අධික තෙල් සහිත සමක් වගේම ඕපන් පෝස් තියෙන සහ සෙන්සිටිව් ස්කින් එකකට ගැලපෙනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වෙනකොට දන්නවා අධික තෙල් සහිත සමකට සහ ඕපන් පෝස් බහුල සමකට වඩාත්ම ගැලපෙන්නේ non comedogenic ඒ වගේම oil free කියලා ලේබල් කරලා එන නිෂ්පාදන කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ නිෂ්පාදනය comedogenic ද නැද්ද කියලා කිසිම සඳහනක් නැහැ. නමුත් මම මෙතෙන්ට වැරද්දක් දාලා තියෙන්නේ මේ මගින් අපේ සමේ සිදුර අවහිර කිරීම දායක වෙන ingredients අන්තර්ගත වෙන නිසා. ඊළඟට මේක oil free, alcohol free සහ fragrance free product එකක් නෙමෙයි. නමුත් මේ මගින් සමේ තෙල් පාලනය කරන බව නම් මෙහි සඳහන් වෙනවා. ඊළඟට අපි බලමු මේ නිෂ්පාදනයේ තියෙන වැදගත්ම කොටස. ඒ තමයි ingredient list එක. ඉතින් මේ නිෂ්පාදනයේ සඳහා භාවිතා කරලා තියෙන total ingredients ගාන 14ක්. ඒ අතරින් moderate ingredients 5ක් සහ bad ingredients දෙකක් ඇතුළත් වෙනවා. bad ingredients වලට අයිති වෙන දෙකම නිෂ්පාදනයේ කල් තබා ගැනීමට පාවිච්චි කරන පරිරක්ෂක ද්‍රව්‍ය. දැනට යුරෝපියන් යූනියන් එකෙන් තහනම් කරපු පැරබන්ස් වර්ගයක් තියෙනවා. නමුත් මෙහි සඳහන් වෙන පැරබන්ස් වර්ග දෙක නම් ඒ තුළට ඇතුළත් වෙන්නේ නැහැ. මේ තුලින් අපේ හෝමෝන යාමනයට යම්කිසි බලපෑමක් ඇති කිරීමට සමත්ලු ඒ තුලින් පිළිකා ඇතිවීමේ අවදානමක් පවතින බවත් විශාල වශයෙන් කතා බහකට ලක් වෙනවා. නමුත් තවමත් 100%ක් පිළිගත හැකි සාක්ෂියක් නැති වුණාට දැන් නිෂ්පාදන තුළට මේ පැරබන්ස් වර්ග යොදන එක ඉවත් කරමින් පවතිනවා. ඊළඟට මොඩරේට් ඉන්ග්‍රීඩියන්ට්ස් අතරින් 14 වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක ගත්තාම මේක කැන්සර් ඇතිවීමට යම් අවදානමක් තියෙන ඉන්ග්‍රීඩියන්ට් එකක් විදිහට හඳුනාගෙන තිබුණත් ගැටලුවක් ඇති නොවන ආකාරයට කොස්මටික් නිෂ්පාදන තුළට ඇතුළත් කිරීමටත් අවසර ලැබිලා තියෙනවා. ඒ නිසා ලොකු ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව මේකට පාවිච්චි කරලා තියෙන මෙන්තෝල් කියලා ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් මෙවැනි ඉන්ග්‍රීඩියන්ට් අන්තර්ගත වෙන නිෂ්පාදනයක් ඔයගොල්ලෝගේ ඇස් වටා ගෑවුනොත් එහෙම යම්කිසි දැවිල්ලක් යම්කිසි ඉරිටේෂන් ගතියක් ඇතිවීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ නිෂ්පාදනයේ පාවිච්චි කරනකොට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ ඇස් පරිස්සම් කරගන්න ඇස්වල ගාගන්නේ නැති වෙන්නටත් වග බලා ගත යුතුයි. කොහොමත් ඕනම නිෂ්පාදනයක් එහෙම තමයි අපේ ඇස්වල ගාන්නේ නැති තරමට තමයි වඩාත්ම ආරක්ෂාකාරී. ඊළඟට මම කොළ පාටින් දක්වලා තියෙන්නේ අපේ සමේ සිදුර අවහිර කිරීමට සමත් වෙන comedogenic ingredients වර්ග. මේ මගින් යම් තාක් දුරකට අපේ සමේ සිදුර අවහිර කිරීමට ලක් වෙනවා. ඉතින් දැන් අපි බලමු මේ නිෂ්පාදනය පිළිබඳව මගේ අදහස මොකක්ද කියලා. ඉතින් මේ නිෂ්පාදනයේ එන්නේ rinse off product එකක් විදිහට. ඒ කියන්නේ අපි මේක ගාලා සමේ තියන්නේ නැහැ. සෝදලා අයින් කරනවා. ඉතින් අපි ක්‍රීම් එකක්, සීරම් එකක්, ඒ කියන්නේ ප්ලීවන් ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරනවා වගේ නෙමෙයි. මෙවැනි නිෂ්පාදන තුලින් අපේ සමට ඇතිවිය හැකි බලපෑම ඉතාමත් සීමිතයි. නමුත් මේ නිෂ්පාදනය පාවිච්චි කිරීම තුළින් සෙන්සිටිව් ස්කින් එකක් තියෙන කෙනෙකුට නම් ඉරිටේෂන් තත්ත්වයක්, දැවිල්ලක් ඇතිවීමට හැකියාවක් තියෙනවා. මේ තුළ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට කරාබොනේට් තෙල් වගේ ඩෙඩ් ස්කින් ඉවත් කිරීමට සමත් වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් පාවිච්චි කරලා තිබුණත් මේක ඔයගොල්ලන්ට බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් වලට ප්‍රතිකාරයක් විදිහට නම් පාවිච්චි කළ නොහැකි. ඒකට හේතුව මේ තුළ සැලකිය යුතු අන්දමකින් අපේ ස්කින් පෝස් ක්ලොග් කිරීමට සමත් වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වීම. ඉතින් මේ කියන්නේ non comedogenic product එකක් විදිහට නෙමෙයි. මේකේ ඒ විදිහට කොහෙවත් ලේබල් කරලා දීලා නැහැ. ඊළඟට මේ තුළට පාවිච්චි කරලා තියෙන පරිරක්ෂක වර්ග ගත්තාම ඔයගොල්ලෝ දැක්කම මේ තුළට පැරබන්ස් වර්ග දෙකක් පාවිච්චි කරලා තියෙනවා. ඒක තමන්ගේ පෞද්ගලික මතය. තමන් පැරබන්ස් අඩංගු වෙන නිෂ්පාදන පාවිච්චි කරනවාද නැද්ද කියන එක තමන්ගේ කැමැත්ත අනුව තෝරාගත හැකියි. නමුත් අනිවාර්යයෙන්ම කියන්නට ඕනේ මේ තුළ අපේ පිම්පල්ස් තත්ත්වය අඩු කිරීමට, පිම්පල්ස් කන්ට්‍රෝල් කිරීමට දායක වෙන ඉතාමත් හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් කිහිපයකුත් අන්තර්ගත වෙනවා. ඉතින් මේක පාවිච්චි කරනවද නැද්ද කියන එක තමන් තමයි හිතලා තේරුම් ගත යුත්තේ. ඉතින් මේක පාවිච්චි කරලා හොඳ ප්‍රතිඵල ලැබිච්ච අයත් අනිවාර්යයෙන්ම ඇති. ඉතින් ඔයාගේ අත්දැකීම අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒක ගොඩක් දෙනකොට ගොඩක් උපකාරී වේවි. Tamanටත් මේ නිෂ්පාදනය ගැලපෙනවද නැද්ද කියලා තේරුම් ගැනීමට. එහෙනම් අපි බලමු අපේ දෙවෙනි නිෂ්පාදනය ගැන. ඒ නිෂ්පාදනය තමයි Janet Spearmint No Mark Treatment එක. මේ තුලින් දවස් 14න් ප්‍රතිඵල ලබා ගන්නට හැකියාවක් තියෙනවලු. ඉතින් මේක ඇප්ලයි කරනකොට අපේ ස්කින් එකේ dark spots ඊළඟට pimple කැලලි තියෙන ස්ථානවලට ස්පොට් ආකාරයෙන් ඒ ස්ථානවලට පමණක් ඇප්ලයි කරන්නලු. මේක ඇප්ලයි කරලා පැය දෙකක් තුනක් අතර කාලයක් තියලා ඊට පස්සේ හොදලා අයින් කරන්නලු. ඊළඟට කියලා තියෙන උදේ වගේම දහවල් කාලයේදීත් මේක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ නිෂ්පාදනය පිළිබඳ වැඩිදුර තොරතුරු සලකා බැලීමේදී මේ නිෂ්පාදනයේ කිසිම තැනක ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකක් පිළිබඳව සඳහනක් මම දැක්කේ නැහැ. ඉතින් මම පෞද්ගලිකව ඉන්ග්‍රීඩියන්ට් රිවිවර් කෙනෙක්. මම කරන්නේ යම් කිසි නිෂ්පාදනයක් අරගෙන ඒකට පාවිච්චි කරලා තියෙන සම්පූර්ණ අමුද්‍රව්‍ය ලිස්ට් එක දිහා බලලා ඒ නිෂ්පාදනය පාවිච්චි කිරීමට පෙර ඒ නිෂ්පාදනය මිලදී ගැනීමට පෙර ඒ නිෂ්පාදනය පිළිබඳ යම් කිසි
නිසි පූර්ව නිගමනයකට එළඹීමට ඔයගොල්ලොන්ට උදව් කරන එක. ඉතින් මගේ පෞද්ගලික අදහස ගත්තොත් එහෙම මගේ පෞද්ගලික කැමැත්ත. මම යම්කිසි නිෂ්පාදනයක් සල්ලි වියදම් කරලා ගන්නවා නම් ඒ නිෂ්පාදනය තුළ අන්තර්ගත වෙන්නේ මොනවද කියලා මට දැන ගැනීමට හැකියාවක් තිබිය යුතුයි. ඉතින් මේ නිෂ්පාදනය පාවිච්චි කරනවාද නැද්ද කියන එක ඔයගොල්ලන්ගේ කැමැත්ත මත. ඔයගොල්ලෝ හිතලා බලලා බුද්ධිමත් තීරණයක් ගන්න හැමදාම වගේ. එහෙනම් අලුත් දවසකින් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න. Bye bye. See you guys.